පූල් එකක් ඇවිල්ලා තියෙනවා. විමානවල එතකොට සිදුරු විද ගන්න වගේ කී චේන් එක වගේ දාගන්න ඒවට. එතකොට පොල් කටින් විමානවල කාවින් කපන්න වගේ ලාවට වගේ යන්තම් කපන්න පුළුවන් මේ ටූල් එකෙන්. මේකට දාන්න පුළුවන් මෙන්න මේ වගේ ග්‍රිල් කටු. 6.5ට වඩා කටු දාන්න බෑ. මේක මෙතනට දාලා මේක කරක ගන්න පුළුවන්. ඊට පස්සේ ඇලන් කී එක දැම්මට පස්සේ ඇලන් කී එක කරක ගන්න එපා. ඊට පස්සේ මේක අරගුණොත් මේක ගැලවෙනවා. ඒ හින්දා මේක කරක ගන්නත් මේක හිර කරගෙන මේක ගලව ගන්න. ඊට පස්සේ මේකට කට්ටක් මෙහෙම දාගන්න. සමහරක් වෙලාවට මේකට දාන්න බැරි වෙලා ඇති. මේකට කටු දාන්න බැරි වෙනවා. මේ කෑල්ල හයි වෙලාම තියෙන හින්දා ගොඩක් මේ කියන්නේ මේක හයි කරලා එන හින්දා මේක එක ලං වෙලා තියෙන්න පුළුවන්. මොකක් හරි තලයක් පේව කටරක් වගේ දාලා මේක පොඩ්ඩක් ඈත් කරගන්න. ඊට පස්සේ මේකට දාගන්න මේ වගේ තෙල් කට්ටක් දාලා වහලා මේක දැන් සම්බන්ධ කරන්න ඕනේ පවර් බැංක් එකට හරි මේ USB port එකකට චාර්ජර් එක වගේ ගහන්න. මේකෙන් ඔන් කරගන්න. මේක කැරකෙනවා පේනවනේ. මේ වගේ සිදුරක් මේක විද ගන්න පුළුවන්. ඒ වගේ සිදුර විද ගන්න පුළුවන්. මේ කීටක් කී චේන් එකක් වගේ දා ගන්න පුළුවන් මේකෙන්. හොඳට සිල් විදෙනවා. මේකෙන් පුළුවන් පොල් කටු වල කාවෙන් වගේ කපන්න පුළුවන් මේකෙන්. මේ වගේ මේ ඇඳගෙන මොන හරි කපන්න මොන හරි ඇඳ ගන්නවා නම් ඒක ඇඳගෙන මේකෙන් පුළුවන් කපන්න, කාවෙන් කපන්න. ඉරක් වගේ ඇඳ ගන්න, මල් එහෙම කපන්න පොඩි ආර්ට් එකක් වගේ දාගන්න එහෙම පුළුවන් මේකෙන්. වීඩියෝ එකේ දාලා තියෙන ඇඩ් එකට කතා කරලා ඔන්ලයින් ඕඩර් කරලා ගන්න පුළුවන්, ඇවිල්ලා ගන්නත් පුළුවන්. කළුතර තමයි ෂොප් එකේ තියෙන්නේ.